ඇසිදිසි මානෙන් ඔබට කෙමරටදී ඇසිදි සීමානෙන් යහලෝකය පිළිබඳව කතා කරන තැන අදත් සුපුරුදු විදියට සුපුරුදු ලෙන්ගතුකමින් ඔබේ නිවසට ගොඩවදින්නයි මේ සූදානම. කෙමරටදී ඔබේ වැඩසටහනේ අයිබෝන් බර්ති මහත්තයා සූදානම්. ඔව්, අපි අද කතාව පැත්තට ගියොත් එහෙම අද කතාව කොතනින්ද පටන් ගන්නෙ? ගාමිණී සුසීමා ජීවත් වුණේ මුඩුකු පරිසරයක. ඇත්තට මේ වගේ පරිසරයක දරුවෙක් හදාගෙන උගන්නගෙන ඉන්නට බෑ බා. මම උන්ට අපහාස කරන්නේ නැතිකමට තමයි එහෙම ඉන්නේ. මට වැදගත් විදිහට ඉන්න එපා. සුසීමා හැමදාම ගාමිණී කියනවා, අනේ මේ මුඩුකු පරිසරයේ ඉඳගෙන නම් දරුවෙක් හදාගන්න බල්ලෙක් උගන්න ගන්න බෑ. අපි පිටිසරකට හරි තැනකට යන්න මේක නම් ඉන්න බෑ. මන්තරේ වගේ මතුරන ඒක හින්දා ගාමිණී මොකද කරේ? පිටිසර බද තරමක් හොඳ ගේක, හැබැයි පිටිසරයි. හොයාගත්තා සුසීමාව එකගෙන ගියා. ඕන් දෙන්න ගියා ඒ පරිසරේ මධ්‍ය පන්තියේ ගේකට. ෂෝක් තාත්තේ මේකේ යට කුස්සිය විතරයිනේ. ඒ කියන්නේ අන්තිමට අපිට තට්ටු දෙකේ ගයක් හම්බුණා. මේක නම් ස්විප් එකක් ඇදුනා වගේ ඈ. මට වැඩපලේ කට්ටියත් කිව්වා මේ ගානට මේගේ අත උඩින් ලාබයි කියලා. මේ අද රැයට කඩෙන් කමුද? මහන්සියනේ. බතක් ගහලා පුල් සම්බෝල ටිකක් උනත් ඇති සුසීමා. ආ, කඩෙන් කැම ගන්න සල්ලිත් නෑ ඇති. ලොකු, එහෙනම් පුල් ටිකක් ගන්න දුවේ? අනේ අම්මේ, මම මේ මගේ කාමරය අස්කර ගන්න හදන්නේ. හරි, මම පොල් ටිකක් ගාලා දෙන්න. යා අක්කේ, ඔයා දැන් තනි කාමරයක්ද ගන්නේ? ඔව්, ඉතින් කාමර තුනක් තියෙනවනේ, ඔයත් එකක් ගන්න. අම්මයි තාත්තයි එකකින්ද වැඩේ හරිනේ. ඒක නම් හොඳයි තමා. අක්කේ, අර අඹ ගහේ අත්ත බලන්නකෝ. ඇයි? ඒ අත්තේ කළු පාට කඹ කෑල්ලක් පේනව නේද? ඔන්චිල්ලාවක් හදපෙකක් වෙන්නද? ඔන්චිල්ලාවක් නෙවෙයි, ඒ මේ ගෙදර හිටපු අක්කා එල්ලිච්ච කඹේ. මොනක් කර? ඒ අක්ක තමා මම. මොනවද මේවා කියවන්නේ? ඇසිදි සීමානේ නිහලෝකයේ පිළිබඳව කතා කරන තැන කෙම්මුර අඩවිය. ඕන මේකට ලොකු මධ්‍යම පාන්තිකක් කියන්න බැයි. කඩුවේ හැබැයි ලොකු ගයක් පත්තක් තියෙනවා. මොකද වගාවක් එහෙම ගන්න පුළුවන්. ඒ ගෙදර පරිජයට ගිහිල්ලා සතුටින් සමාධානින් ප්‍රීතියෙන් මේගොල්ලෝ ජීවිතේ ආරම්භ කරා නැවත. හැබැයි මෙයාගේ දුව සබුදි මේගේ ගැන සෑහීමකට පත් වුණේ නෑ. කොච්චරුවත් කියවන්න ගතකම් කර කෙරේ. කොමරි භාරති මහත්තය, පළවෙනි දවසේ රාත්‍රියවත් මෙයාට බොහොම සතුටින් ගත කරන්න ලැබෙන්නේ නෑ. බොහොම ටික කාලය ගත කරන්න ලැබෙන්නේ. අම්මෝ සීතල. එහෙනම් මේ ජනේලය ඇරලා ඉන්න තමයි මෙච්චර සීතල. ජනේලෙ වැහුවනම් හරි. ඒ මොකද අනේ මේ ආපහුවේ? කවුද රම්බත් වැඩිද ඉන්නේ? ඒ කවුද? අම්මේ! අනේ අම්මේ! ලොකු! ඇයි ඒ? මොකද උනේ? මොකද උනේ? අනේ අම්මේ! අර අම්මත් කවුද හිටියා? ජල් රැවැල ජනේලි අරගෙන ඔයා මොකද කරන්නේ? කෝ බලන්න. කොහෙද? අනේ අම්මේ, ජනේලි වැහුවට ආයෙ මැරෙනවා. කොහෙද කො බලන්න? මේ දැන් මං වැහුවේ. කො ඇරෙන්න එපාය. අනේ මං අම්මේ, මට නම් බයයි. එහෙනම් නංගිත් එක ගිහිල්ලා නංගේ කාමරේ නිදාගන්න. දෙන්නම එක කාමරයක නිදාගන්න නැතුව කොමරු දෙකක් බදාගත්තා.
අම්මේ නංගි නිදිද? එයා නිදි. ඔයත් ගිහලා නිදාගන්න. හා. නංගි? නංගි, ඔයා නිදිද? මම නිදි නෑ යකෝ. මම උඹල දිහා බලාගෙන ඉන්නේ. අනේ අම්මේ! මම මේ බලන්නකෝ නංගි. අම්මේ! මේ මොකද මොකද ඇයි මොකද උනේ? අර අම්මේ නංගි. නංගි අර උඩ ජනේලේ පඩිය උඩ. අර අර එල්ලිලා වගේ ඉන්නවා අම්මේ. මොකද පිස්සුද ලොකු මේ? මොනවද කියවන්නේ? මේ ඉන්නේ නංගි නිදාගෙන. ඒ කොහොමද අම්මේ? එයා ඇඳට ආවේ. දැන් එයා ජනේලේ පඩිය උඩ නෙහිටියේ. ඇයි මොකද උනේ? අම්මේ ඇයි මේ ඔක බය වෙලා? පාර්මීට එදාරෑ නින්ද ගියේ මනෑ මන්දන්නෑ බොන හේතුවද්ද කියලා ඇරන් ඉදලා එහෙම කියන විදිට නින්ද ගියේ නෑ. උදේ දැකිටකට ඇස් දෙකත් ගොරකල ඉදි දෙකක් වගේ රතුපාටයි ඔළුවටරි දෙනවා මූනන්දිකම් පිරීතය පොලේ ගැහුවෝ වගේ පාර්මීට නම් ප්‍රදේශය අල්ලන්නති බව පෙනුන. උනත් ගැනිලා උනත් ගැනිලා කන්නක් බෑ ඉසත්ති දෙනවා. ලොකු ලොකු දැන් කොහොමද ඔයාට? මම ඉස්කෝලේ යන්න ඕනේ නේද? කොහේ යන්න දානේ? ඔයාට හොඳට මුණ පාන්දර ඉඳලා මේ කැඳ ටික බීලා බෙහෙත් පෙති දෙකක් බීලා ඉන්න. අම්මේ කෝ නංගි? නංගි ස්කූල් ගියා. නංගිට ඊයේ හොඳට නිින්ද ගිහින්ද අම්මේ? අනේ ඔයා තමා මෙතන නැගිටගෙන විකාර කළේ. එයාට මුකුත් නැහැ. අනේ මන්දා. මේ අඩු නුණු තවසට බෙහෙත් ටිකක් ගන්න යා. අම්මේ මේ මට නම් ඊයේ නංගිගේ අවුලක් පේනවා. ඉතින් ආපහු සැරයක් කියවනවනේ. තාම උණ විකාරෙන් දොටවනවද කොහෙද? අන්න තාත්තා කලින්ම එනවද? සුසීමා ඉක්මනට එන්නකෝ. එනවා. දෙයියනේ මොකද මේ ඇඟිලි වලට වෙලා තියෙන්නේ? පොඩි දෝ කාමරේට ගිහින් ඇඳුම් මාරු කරගන්න යන්න. මොකද උනේ අනේ? මට ස්කූලෙන් කෝල් කළා එන්න කියලා. මේ ළමයා මේ කබඩ් එකක් අස්සර රිංගලනේ. මොකක්? ඒ කිව්වේ? උදේ ඉඳලා ළමයා පන්තියේ හිටියේ නෑලු. පස්සේ බලද්දි කබඩ් එකක් අස්සෙන් සද්දයක් එනවලු. ඇරලා බලනකොට ළමයා ඇඟිලි වලින් කබඩ් එක හූරනවලු. ඇඟිලි වල නියපොතු මුකුත් නෑ. පස්සේ මම මේ බෙහෙත් දාගෙන ඉඳ ගියා. අනේ මොකද දෙයියනේ මේ වෙන්නේ? මොනවද ඉතින් පොඩි කියන්නේ දැන්? දන්නේ නැහැ සුසීමා. මං ඇහුවට මුකුත් කියන්නේ නැහැ. ගිහින් ඔයාවත් අහලා බලන්න යන්න. ඇසිදිසිමානෙන් ආලෝකයේ පිළිබඳව කතා කරන තැන භාරති මහත්තයා දැන් තමයි පුංචි දුවගේ වෙනස් වීම ටික ටික මතුවෙන්න පටන් ගන්නෙ. මහත්තයෝ ලොකු කෙල්ල වෙදා ඉස්කෝලේ ඇරියේ නැහැ. සාමෝදී විතර පොඩි දුව පොඩි කෙල්ල ඉස්කෝලේ ඇරියා. 10-11 වෙනකොට ටීචර් පණිවිඩයක් එවුවා පොඩ්ඩක් අම්මා හෝ තාත්තාව එන්න ඉස්කෝලට කියලා. ගියා. යකෝ මලයස්ස දෙයක් වෙලා තියෙන පන්ති කාමරේ කබඩ් එකට බිම වකුටු වෙලා වාඩිලා නියපොතු වලින් අර කබඩ් එක හූරන ඇතැන් නියපොත කැඩිලා ලේත් එනවා. ඒත් මේකේ හූරන හරිනම් මලයක් එක හිලා වගේ. යකෝ කොරේ පිටට මරේ කිව්වා. නංගි ඔය ජනේල වහන මොකද්ද කරන්නේ? මරගෙන ඉස්සර මමත් මෙතනට වෙලා බලාගෙන හිටියා. ඉස්සර මොකද?
උඹලගේ සීයා තමයි මේ හැමදේම කරේ. නංගි, ඔයාට මොකද මේ වෙලා තියෙන්නේ? නංගි, අම්මේ, අනේ අම්මේ, මොකදනේ? මොකද වෙලා තියෙන්නේ බෝ? බෝ, මේ නංගි, මෙයාට පිස්සුද මන්ද අම්මේ? හැම වෙලෙම කෑ ගහනවා. දැන් ඔයා මොනවද විකාර කිව්වේ නංගිද? මම මොනවදනේ කිව්වේ? අම්මේ, අම්මේ මෙයා කිව්වා අපේ සීයා තමයි ඔක්කොම කළේ කියලා. මම සීයා මොකද කළේ? ඒක තමයි, ඒක තමයි මාත් දන්නේ. මෙයා මෙහෙම නෙමෙයි අම්මේ කතා කළේ. බොරු කියන්න පාක්කේ. මං ඔයාට කිසිම දෙයක් කිව්ව නෑනේ. මම මේ චැනල් එකෙන් එළිය බලාගෙන හිටියේ. මේ දෙන්නම යනවා ගෙට. අරින්න එපා මේ චැනල් එකක්වත්. යනවා යන්න. දෙන්නම යනවා ගෙට. අම්මේ, අම්මේ, නංගි හරි අමුතුයි අම්මේ. එයා එක එකව කියනවා. අම්මට ඒක තේරෙන්නේ නැද්ද? ඉතින් අපි එකමුකුත් කිව්වේ නෑනේ ළමයෝ. අම්මේ, එයාට මොකක් හරි ආවේශයක් එනවා. එයා හරි අමුතුයි අම්මේ. හරි හරි බලමුකෝ අපි. මේ පූසෙක් ආවද? අම්මේ, අර අර දැක්කද? මොකද්ද? නංගිගේ කටේ පූස් මහිර. අම්මෝ, මොකක්? කෙමුර අඩවිය. අඩවිය කෙමුර අඩවිය අපි දෙවනි පෑය ආරම්භ කරන්නේ මේ විදිහට. දැන් නම් යම් යම් අභාවී සිදුවීම් මේ නිවසවට සහ මේ නිවැසියන් වෙත බලපෑම් කරලා තියෙන බවක් තමයි අපිට පේන්න තියෙන්නේ. හැබැයි සර් හොදට නෝට් කරොත් මෙන්න මේ දේ පේනවා. මොකද්ද? මේ සමුදිගේ මල යකින්නක් වගේ හැසිරෙන එක පාර්මීගේ ඉස්සරහා පිට විතරයි සිද්ධ කරන්නේ. මෙන්න තඩ කරදී නැහැ. දෙමව්පියන්ගේ ඉස්සරහා පිට සාන්ත දාන්ත තීන්ත කුප්පිය වගේ ඉන්නේ. මොනා නෝ කතා, නෝ හැරිලි, නෝ දැගලිලි, නෝ හීලිලි මුකුත්. පාර්මීගේ ඉස්සරහා පිට නම් ඔය සෙල්ලම් කොපෙන්නේ. අම්මා තාත්තට පාර්මී කිව්වා. නංගි, ඇයි තමුසේ මොකද්ද කරන්න ඔය ජනේල අරගෙන? තමුසේව අරගෙන යන්න කියලා මං ආවේ. තමුසේට පිස්සුද නංගි? උඹ මහ කරදරයක්. එන්නපෝ මලක්. දැන් උඹ බේර ගන්න කවුරුත් නැහැ. උඹට එන්නම වෙනවා මගේ ළඟට. උඹ තාන්නේ නැහැ මගේ හැටි. උඹට මොකද්ද වෙන්නේ කියලා බලපන්. උඹ දැඟලුවේ, උඹ දැඟලුවේ ඔකටනේ. දැන් හරි, දැන් හරි. පොඩි පොඩි පොඩි. අද කරන්නේ අතාරිනව අක්කව. අතාරිනව. රුසීමා. උඹලේ පැත්තකට බැහැලා. අද මම, අද අද මම මේකෙන් දෙකෙන් එකක් බේර ගන්නවා. පැත්තකට බැහැලා. උඹද උඹද? දෙයනේ මොකක්ද මේ වෙන්නේ? රුසීමා පොඩි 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 කියලා. ගලවන්න අද බලන්න කියලා. ඇසිදි සිමානේ නිහලෝකයේ පිළිබඳවයි කතා කරන්නේ මේ පාරමීගේ කතාව. මේ එක් සවසන් මේගොල්ලෝ කොම්පිලේ ඉන්නකොට සම්දි පාරමී ට්‍රකෙට හිටපු ගම් පැන්න ගම් බෙල්ල බෙල් ගන්න පටන් ගත්තානේ පාරමීගේ. කවුද සමුදි? පොඩි නංගි. නියපොතු ගහලා ලේ වැක්කරන තාතතුරුකම් දුවගෙන ආව බාරදීමා. ඕවා මොකද යකෝ මේ දඟලලා දඟලලා පාර්මීගේ බෙල්ලෙන් සමුදිකේ අද්දක බේරගත්තා. ඒ වෙලේ උනා විවිධ දේවල් කිව්වා. මං ඔයාව අරගෙන යන්න ආවේ උඹට බේරෙන්න හම්බෙන්නේ නැහැ මේ ආදි වශයෙන් එක එක දේවල් කිව්වා බාර. අය මං කියන්නේ දෙති නෑ යන්නේ එහෙම කියලා. ගාමිණිගේ තාත්තත් ගුරුනාංශ ගුරුනාංශට කතා කරලා කිව්වා අනේ තාත්තේ මේක මල කෙලියක් මල හතරවක් මෙන්න මෙහෙම හැසිරීම් වගේක් තියෙනවා පුංචි දරුවගේ. මේ කෙල්ලට මොකක් හරි අමනුස්ස බැල්මක් වැටලා තියෙනවා. මේ ගෙදරට ආපු දවසේ ඉඳලා තමයි තාත්තේ මේ ඔක්කම.
බලට පුදුම හදිස්සියක්න තිබ්බ මේකට එන්න. වාස්තු දෝෂයක්වත් බැලුවේ නෑනේ. වාස්තු බලබල හිටියනන් තාත්තේ මේකේ කවුරුහරි අරගෙන. මොකක් නමුත් පොඩි කෙල්ලට අමනුෂ්‍ය දෝෂයක් හරි මොකක් හරි එකක් තියෙනවා. මූණ එහෙම හරිම අමුතුයි නේ බං. ඒක නම් ඇත්ත තාත්තේ. මටත් ඒක හොඳටම තේරෙනවා. හරි හරි බය නොවී හිටල්ලකෝ. මගේ ගුරුන් වහන්සේගේ ශාස්ත්‍රයේ මට හොඳට පිහිටලා තියෙනවා. ඒ කාලේ අපේ ගුරුන් වහන්සේ ඔහොම අක්කුද පෙන්නුවේ. හා ඇත්තට? ඉතින් ඉතින් පියසේන උඹලගේ ඔය ගුරුන් වහන්සේ හරි කෙරුමෙක්ද? ඌ අපිට කරයිද? ඌට එන්න කියන්කෝ එහෙනම් මාත් එක්ක. පොඩි පොඩි කෙල්ල ඇසිදිසිමානේ නිහලෝකය පිළිබඳව කතා කරන තැන කෙම්මුර අඩවිය. ඕන්න පව්ෙන් දුදේ පියසේන ආවා ගාමිණී ගෙදර. මොකද යකෝ තොට වෙලා තියෙන නාටකට නටන ජවසල් නටන්නේ ඈ අස්කරකෝ කරකෝ ඉන්න අසම්බදි ඔතුටේ අම්මතුල්ල ගහලා එයාට අවශ්‍ය ගුරුකම් කරන්න, ශ්‍රෝත්‍ර කරන්න, මන්ත්‍ර කියන්න, කටපෑදි කියන්න අර එයා පටන් ගත්ත. පේසේ නෑ පටන් ගත්ත. ඔතකොට තමයි අර ආවේශ වෙලා කියන්න පටන් ගත්තේ වෙච්ච සංගේදිය. මාවලිය පල්ලා, මාවලිය පල්ලා, උඹලා දන්නේ නෑ, උඹලා දන්නේ නෑ මගේ ඇටි. පියසේන උඹට උඹට අපේ උඹ පේන්නේ නෑ නේද? මම විතරක් නෙවෙයි බුල මෙතන ඉන්නේ. මම විතරක් නෙවෙයි මෙතන ඉන්නේ. ඉවරයි ඉවරයි උඹලගේ කෙරුම ඉවරයි, මහ කෙරුම ඉවරයි. දැන් දැන් උඹලා ටිකක් ඈස්ති වෙලා. ගාමිණී ඉක්මනට මේ ගෙදරින් පිට වෙයල්ලා. ලොකු නපුරක් වෙලා තියෙනවා. වරක් වෙන්න බෑ. දැම්ම පිට වෙයල්ලා. මේ දැන්? ඔව් දැන්. කෙම්මුර අඩවිය. ඇසිදිසිමානේ නිහලෝකය පිළිබඳව කතා කරන තැන කෙම්මුර අඩවිය. ඒ කෙල්ල කියපු කතාවල් ඇහුනාම පියසේට දැක්කවා ගාමිණී මේ වරෙන් ඉක්මන් කළා මේ ගෙදරින් යවන්. අතරව වෙන වටිනා කියන දේවල් ටික දැම්ම පොදි ගහගනි. ඉතුරු ටික පස්සේ ගමු. ගයක් හොයාගෙන ඒ ගෙදරට ගිහිල්ලා ඉතුරු ටික පස්සේ ගමු. දැන් යන්න ලෑස්තිය මාත් එක්කම. හදිසි ඕඩර් එකක් ගෙදරට දුන්නා. ඒකෙන් මොකද කියලා කෙලෙලා තියෙනට සිරා කෙලියා. ඔය අතට ආවුණ දේවල් ටික විතරක් ගණන් ලබන් ඉක්මනට ඵලයල්ලා. ඉක්මනට යන් ඉතින්. ඔන්න ඒ පාර ලොකු ලොකු හුලඟක් එනවා.
පොඩිය කීව එළියට ගනින් ඉක්මනට. නංගි නංගි එන්න. අනේ අනේ මට යන්න බෑනේ. අනේ මට එළියට යන්න බෑ. ඔක්කේ තාත්ත මොකද තාත්ත මේ වෙන්නේ? හරි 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 දැම් බයවට දෙයක් නෑ. දැනට ආත්මය කියා උඹල ඉක්මන්ට මෙහෙන් යමල්ලා කෙල්ලට පොඩි ශාන්ති කර්මයක් කරන්න වෙනවා. තාත්ත මොකද තාත්තේ වුණේ? මගේ අතින් වෙච්ච දෙයක් මේක බං. මේ ගෙදර හිටපු මිනිස්සුන්ට මගේ අතින් යමක් වෙලා තියෙනවා කාලෙකට කලින්. ඔක්කොම මං බන්ධනයකට අවු කරලා තිබුණේ. උඹලත් මේ ගෙදරටමනේ ආවේ. දැන් ඉතින් කරන්න දෙයක් නෑ. මට මේ වැඩේ කරන්න ඉඩ දීපල්ලකෝ. ඔහොම තමයි භාරතී මහත්තයා කතාව අවසන් වෙන්නේ. පොකොටද බං අනුගේ ගෙවල් සුද්ධ කරලා දෙන්නේ? අපි අතින් කාලා අනුගේ හරක් බලන්නේ. අපි දැන් කදා පන්සලට ගෙහින් දේලා පින් ගත හැකි ස්ථානක තිබ්බනම් පින් යන මොහොතක් වෙන්ට ප්‍රාර්ථනා කළා. අපි මේක මෙතනින් අවසාන කරනවා. දුර ගෙනියන් දෙන්නේ. ওই විදිහට තමයි කතාව අවසන් වෙන්නේ. අපිට හඬදායකත්වය ලබා දුන්නා තක්ෂිලාද සිල්වා, මදුමාලි ජයසිංහ, ගංගු රෝෂාන, කනිෂ් කතු කෝරළ, ප්‍රසන්න ෆොන්සේකා කියන හඬ ශිල්පීන්. නිෂ්පාදනයේ සිහාන් සොරින් සංජීවගෙන් වගේම කසුන්නේ වික්‍රමසිංහගෙන් ඔබට කතාව කිව්ව මම භාරතී මහත්මයාත් එක්ක ලහිරු ජයවර්ධන. සුව වේවා, ජය වේවා, සුභ වේවා. සුභ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. හෙටත් හමුවෙමු සුපුරුදු වේලාවට. කෙම්මුර අඩවිය.